හෙලෝ ගයිස් ඉතිං මගලන්ට පොරොන්දුනා මගේ iPhone එක අන්බොක්සින් වීඩියෝ එක අනිවාර්යයෙන්ම ගේනවා කියලා. ඉතිං මං මේ ව්ලොග් එකෙන් කරන්නේ මගේ iPhone එක අන්බොක්සින් කරන වීඩියෝ එක. ඉතිං අන්බොක්සින් වීඩියෝ එකක් කරන පළවෙනි වතාව මම. ඉතිං මට මාරම සතුටු දවසක් අද. මොකද අද මගේ බර්ත්ඩේ එක දවසේම මේ iPhone එක මගේ අතට අද හම්බුණා. ඉතින් තවත් සතුටට කාරණයක් වෙන්නේ අපි ලංකාවේ ඉඳන් පිටරටකට ඇවිල්ලා මහන්සි වෙලා හම්බ කරපු සල්ලි වලින් තමයි වැඩ කරලා මහන්සි වෙලා හම්බ කරපු සල්ලි වලින් තමයි මම මේ ෆෝන් එක ගත්තේ. නැතුව දෙමව්පියන්ට කරදර කරලවත් හොරෙන් සල්ලි හම්බ කරලවත් නෙමෙයි. ඉතින් ඒ දේ හින්දා තමයි මට ඇත්තටම මාර සතුටුයි. මොකද ගොඩක් අයට හීන තියෙනවානේ. ඒ හීන අනිවාර්යෙන් හැබෑ කරගන්න ඕනේ. ඉතින් ලේටස්ට්ම ෆෝන් එකක් ගන්නවා කියන එකත් මගේ හීනයක් තිබ්බා ඉස්සර ඉඳන්ම. ඉතින් ඒ දේ අද මට ඉෂ්ට වුණා. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට මම අන්බොක්සින් කරන්න කලින් මම ඔයගොල්ලන්ට කියන්නම් මම කොහොමද මේ දේ ඕඩර් කරේ කියලා. ඉතින් අපේ සිබියු වල ප්‍රමනාදා මෝල් එකේ ඊමක් කියන ෂොප් එකට මම ගියා. ගියාට පස්සේ මම කැමති කලර් එක තමයි natural titanium කලර් එක. ඉතින් මම ඇහුවා natural titanium කලර් එක තියනවාද කියලා. ඒගොල්ලෝ කිව්වා natural titanium කලර් එක නැහැ. ඒක pre order කරන්න ඕනේ කියලා. ඒගොල්ලෝ ගාව තියෙන්නේ blue titanium විතරයි කියලා. ඉතින් මම කල්පනා කරා මම ආසම දෙය කියන්නේ මම මෙච්චර ලොකු ගාණක් වියදම් කරලා ෆෝන් එකක් ගන්න එකේ මම ආසම කරන කලර් එක ගත්තා නම් හොඳයිනේ. එතකොටනේ satisfy වෙන්නේ. ඉතින් නැත්තම් blue titanium එක අරගෙන natural titanium ෆෝන් එකක් දැක්කොත් එහෙම මං හූල්ලා යන්නේ මට ඒක ගන්න බැරි වුණානේ කියලා. ඉතින් මාස දෙකක් ගියත් කමන්නේ නැහැ කියලා මම මේ ෆෝන් එක pre order කරා ඊමක් කියන shop එකෙන්. ඉතින් ඒගොල්ලෝ ගොඩක් friendly කතා කරලා order එක pre order එක දැම්මා. දාලා ඒගොල්ලෝ කිව්වා මාස දෙකක් විතර යයි කියලා. මං කිව්වා හරි කමන්නේ නැහැ කියලා. ඉතින් ඒ දවස් ටිකේම මම ඇත්තටම මේ ඊමේල් එක බලනවා මැසේජ් එනවද කියලා බලනවා. මොකද ඒගොල්ලෝ මැසේජ් එකක් එනවා කියලා කිව්වා ෆෝන් එකට. ඉතින් ඒ වගේ මාරම පිස්සුවක් තිබ්බේ. කියන්නේ මාරම ආසාවක් තිබ්බේ ෆෝන් එක අතර ගන්නකම්. ඉතින් ඇත්තටම කියන්න ඕනේ දවස් 19කින් මම හිතුවේ නෑ එච්චර ඉක්මනට එයි කියලා. දවස් 19කින් මේ මගේ ෆෝන් එක මගේ අතට අද ආවා. ඉතින් ගොඩම සතුටුයි බර්ත්ඩේ එක දවසේම මගේ අතට හම්බෙච්ච එක. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව ෆෝන් එක අන්බොක්ස් කරන්න යමු. ඉතින් ගයිස් මම ගත්තේ 256GB 15 Pro Max එක. ඉතින් මේ කට්ටිය බලාගෙන ඉන්නේ මගේ යාළුවොත් iPhone එක අන්බොක්ස් කරනකම් මේ කට්ටියම බලාගෙන ඉන්නේ. ඉතින් ඇත්තටම මාරම සතුටුයි. ඉතින් අන්බොක්ස් කරමුනේ. ඔයගලන්ට ඕනනේ මේකේ සද්දය ඇහෙන්න මම කරන්නම්. මේනම් පැත්තේ තියනවා. ඔන්න එනම් මම අන්බොක්ස් කරනවා. අම්බෝ wow වට්ටනේ අම්මා ඇපල් සුවඳයි. සිරාවට ඇපල් සුවඳයි. අන්බොක්ස් කරා ෆෝන් එකක් ජීවිතේ පළවෙනි වතාවට වට්ට. ඉතින් මේක තමයි මම ගත්ත ෆෝන් එක. natural titanium කලර් එක. මේක පැත්තකින් තියලා බලමු බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. wow පට්ට බර අඩුයි හොඳයි. මාරම් මේ බර අඩුයි ෆෝන් එකේ.
පැත්තකින් තියමු. ඉතින් හැමදාම වගේ හම්බෙන ලයිට්නින් කේබල් එක වෙනුවට type C කේබල් එකක් ඕගොල්ලෝ දැන්ටමත් දන්නවා ඇති. ඒක හම්බෙලා තියෙන එක මේ මාරම අමුතු මැටීරියල් එකකින් මේ පාර ඇවිල්ලා තියෙන්නේ. වෙන්දට එන මැටීරියල් එකකින් නෙමෙයි හදලා තියෙන්නේ. මොකද ඒක මෙතනින් කැඩෙන්න බලනවා. මේක එහෙම වෙන්නේ නැති වෙයි. ඒ වගේම සුපුරුදු පරිදි sim removal tool එක ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම paper works වගේක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම Apple logo එක sticker එක ඇවිල්ලා තියෙනවා. ඒ වුණා එච්චර වැඩක් නැහැ. ඔන්න guys ඉතින් අපි මේ sticker එකත් ගලවමු. ඔයාලට ඒකේ සද්දය අහන්න දෙන්නම්. මාරම සතුටුයි. මේක තමයි ෆෝන් එක. හීනයක් දැහැබෑ කරගත්තා. ඔන් කරමුද අපි? ඔයගොල්ලන්ට කියන්න ඕනේ මෙතන මේ ස්ලයිඩ් බටන් එක ගන්න වෙන්දට එන්නේ. මෙතන තියෙන දැන් බටන් එකක්. ඉතින් අපි ඔන් කරමු. හෙලෝ. ඉතින් භාෂා 4කින් විතර මම හිතන්නේ යනවා හෙලෝ කියන එක. ඒක නම් මම දන්නේ. ඉතින් guys මගේ යාළුවෙක් මට එව්වා වගේක්. එයාටත් මේ වීඩියෝ එකෙන් මම තෑන්ක්ස් කරනවා. මේක ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එක, ඒ වගේම බෑක් කවර්ස් 4ක් එවලා තියෙනවා. ඒ වගේම කැමරාවේ ප්‍රොටෙක්ෂන් එකට එවලා තියෙනවා මේක මේ ටික. ඒ වගේම මමත් ගත්තා අද සල්ලි දීලා බෑක් කවර් එකක්. මේක ලේ 115ක් වුණා. ඉතින් ওই ටික තමයි දැන් තියෙන්නේ ෆෝන් එක සෙටප් කරගන්න එක. ඉතින් ඔයගොල්ලෝ දකින්න තියෙන මගේ ෆෝන් එක අන්බොක්සින් කරනවම. ඉතින් ඇත්තටම මට මාර්ම සතුටුයි. ඉතින් guys වීඩියෝ එක අවසන් කරන්න කලින් දෙයක් කියන්නම්. හැමෝටම හීන තියෙනවා. ඉතින් ඒ හීන හැබෑ කරගන්න අනිවාර්යෙන්ම ඕන කවදාම හරි දවසක. ඉතින් හැමෝටම හරියන්නත් ඕනේ. හීන තියෙනවා. ඒ හීන පස්සේ උපරිම හයියෙන් දුවන්න ඕන. අනිවාර්යෙන් ඒ හීන ළඟා කරගන්න try එකක් දෙන්න ඕනේ. මහන්සි වෙයි. හැබැයි අතාරින්න නැතුව ඒ හීන හැබෑ කරගන්න අනිවාර්යෙන් වෙහෙසෙන්න ඕනේ. ඉතින් මගේ යාළුවන්ට හැමෝටම මේ ලෝකෙ ඉන්න හැම එක්කෙනාටම ඉතින් හරියන්න ඕනේ. දවසක හරියන දවසක් එයි. ඉතින් හීන හැබෑ කරගන්න. මොකද අපිට හීන හැබෑ කරගන්න පුළුවන් අවස්ථාවේ හීන හැබෑ කරගන්න ඕනේ. සමහරුන්ට හිතෙන්න පුළුවන් මේකක් ගන්න එක මහ බොරු වැඩක් කියලා. හැබැයි හීනයක් තියෙනවා නම් ඒ හීනේ අනිත් අය කියන දේ අහන්න එපා. හීන හැබෑ කරගන්න පුළුවන් නම් ඒ මොහොතේ හීන හැබෑ කරන්න. මොකද කාලයකට ඉඩ දුන්නොත් එහෙම අපිට ආයේ හීන හැබෑ කරගන්න බැරි වෙයි. ඉතින් මේ vlog එකෙන් උනේ මගේ ෆෝන් එක අන්බොක්සින් කරපු එක. ඉතින් iPhone එකක් ගන්න හිනමවන හැමෝටම අනිවාර්යෙන්ම
ඒ දේ ඉෂ්ට වේවා කියලා මම වීඩියෝ එක නතර කරනවා. ඉතින් දැන් තමයි මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඉතින් එහෙනම් මං ගිහිල්ලා එන්න හැමෝටම ciao.